ඊට පස්සේ අපිට වැදගත් වෙන තව දෙයක් තමයි කොහොමද අපි input එහෙම නැත්නම් user inputs ගන්න කියලා. දැන් මෙච්චර වෙලා අපි කරගත්තේ අපිට අදාළ විදිහට අපිට හිතෙන දේවල් අපි manually දීලා ගත්ත එක. දැන් අපිට user එකෙන් මේවා input ගන්න පුළුවන්. user ගේ කැමැත්ත පරිදි output එකක් එහෙම නැත්නම් input එකක් එයා දෙන එකට අදාළ output එකක් ගන්න. A great strength of a Java it is rich set of predefined classes that you can reuse rather than reinventing the wheel. ඒ කියලා කියන්නේ දැන් මෙතන අපිට පුළුවන් මෙයාලගේ predefined classes use කරන්න කලින් මේවා ඔක්කොම හදලා තියෙන්නේ. මේවා use කරලා අපිට අපේ program එක පහසුවෙන් code කරගන්න පුළුවන්. These classes are grouped into packages. Name groups related classes and are collectively referred as the Java class library or the Java application programming interface Java API. එතකොට මෙන්න මේ කියනවා class libraries විදිහට තමයි හදලා තියෙන්නේ. මේවා අපි use කරගන්නවා කියන තමයි import කියන වචනේ මෙතන ඇවිල්ලා තියෙන්නේ. දැන් මේවා කලින් ඉඳන් හදලා තියෙනවා කිව්වා. එහෙනම් මේවා use කරද්දී අපිට වැදගත් වෙනවා මේවා import කරගන්න. එහෙම නැත්නම් import කරගන්න. ඒකට අපි පාවිච්චි කරනවා මෙන්න මේ කියන keyword එක. දැන් මෙතනත් බලා ගන්න පුළුවන්. මේ සම්පූර්ණ මේ import කියන එකත් keyword එකක්. මේකත් සම්පූර්ණ තියෙන්නේ simple letters වලින්. ඊට පස්සේ java.util.scanner මේකෙන් තමයි ස්කෑන් කරලා ඔන්න user දෙන input එක ගන්න හදන්නේ. දැන් ඒතකොට මෙතන ඔයාලට පොඩ්ඩක් මේකෙදි ඉස්සරවම කෝඩ් කරගෙන යද්දි මේවා ඩොට් තියෙන තැන් ඊට පස්සේ මේ ස්කෑනර් මේවා පොඩ්ඩක් අමතක වෙන්න පුළුවන්. දෙපාර තුන් පාරක් කෝඩ් කරද්දී ඒවා හරියනවා. import java.util.scanner කියන එක තමයි පාවිච්චි කරන්න අපි import කරගන්න. ඊට පස්සේ මේක අනිවාර්යෙන් අපි ප්‍රෝග්‍රෑම් එක පටන් ගද්දි මුලදීම මේක දාගෙන තියාගන්න ඕන මොනවද අපි import කරගන්න libraries කියලා. ඊට පස්සේ user input එකක් ගද්දී the scanner package java util enables program to read data to be used in a program. Integers, floats, doubles, strings එතකොට මේවා අපි data types and variable වලට මේක කතා කරනවා වෙන වෙනම. මේවට අදාළව අපිට user input ගන්න පුළුවන් scan කරලා. scan කරලා ගද්දී සාමාන්‍යයෙන් දන්නවනේ අපි සාමාන්‍යයෙන් ඕන දෙයක් scan කරලා ගද්දී වෙන කොහරි තියෙන දෙයක් තමයි අපි ගන්න. එහෙම නැත්නම් මේවට අපි අදාළව කතා කරොත් programming වලට අදාළව user ට හිතන input එක එයා දෙනවා නම් ඒ input එක ගන්න පාවිච්චි කරන එක තමයි මේ කියන user input එක. ඒකට අදාළව data types වෙන්න පුළුවන් ඒක. data types යටතේ ටික කතා කරමු. මෙතන ඔයාලට පේනවා මෙන්න class file එකක් import කරගෙන තියෙනවා import කියලා දාගෙන java lang reflect method. ඔන්න දැන් methods පාවිච්චි කරනවා කියන තමයි ඒක use කරගෙන තියෙන්නේ. ඊට පස්සේ import කරගත්තොත් මෙතන import java .util scanner semicolon මේ විදිහට මේක දාගන්න පුළුවන් Java util scan. දැන් අපි user input එක ගන්න තමයි මේක දාගත්තේ. මම මේ ටික අයින් කරන්නම් දැන්. integer variable එක විතරක් තියෙනවා. value එක ආදේශ කරන්නේ නැහැ මම. ඔය විදිහට හදලා තියෙනවා. හරි. ඊට පස්සේ දැන් මෙතන මේකේ කියන්නේ මෙතන error එකක් කියලා මේකට අදාළ value එකක් නැහැ කියලා. ඒකයි මේ message එක මෙතන error එකක් විදිහට පෙන්නන්නේ. දැන් අපි මෙයාව දාගත්තොත් මේකකට අදාළව අපිට scanner class එක use කරලා මේ දේ කරගන්න පුළුවන්. ඒ කොටස මම පෙන්නන්නම්. මෙන්න මේ කොටස තුලින් අපි කතා කරා scan කරගන්නේ කොහොමද කියලා. user input එකක් ගන්න යද්දී scanner කියන එක අපි import කරගත්තා දැන්. මෙන්න මේ කලින් එක java.util.scanner කියන එක දාගත්තා. ඊට පස්සේ user input එක ගද්දී මෙන්න මේ කියන method එකට අදාළව යන්න ඕන. scanner කියලා දාගෙන scanner කියලා ඒ කියන්නේ මෙතන capital ඊට පස්සේ මෙතන simple ඊට පස්සේ new scanner system in කරනවා මෙතනින් system එකට අපි ගන්නවා කියන එක ඊට පස්සේ variable එකක් අපි මෙතන හදනවා
මේකට අදාළව තමයි ඊට පස්සේ ආදේශ කරගන්නේ. මෙතනින් ඔන්න දැන් user input එක ගන්නවා. ඒ ගන්න value එක මේ value කියන variable එකේ store කරගන්නවා. මේක අපි බලමු දැන් ගිහිල්ලා කොහොමද කරගන්නේ කියලා. දැන් මෙතන scanner සමානයි new system.in ඊට පස්සේ variable එකක් හදනවා අපි integer value සමානයි ඊට පස්සේ මෙතනින් ගන්න පුළුවන් scan.next integer. දැන් මෙතන අපි integer ගද්දි වැදගත් වෙන තව දෙයක් තමයි මෙන්න මෙතනින් දෙන කොටස. නිකන් අපිට ගන්න බෑ scan කරලා scan කියලා දාලා ඊට පස්සේ මේකට ආදේශ කරගද්දි scan object එක පාවිච්චි කරලා දැන් අපි කතා කරමු object එකක් මෙතන අපි නොදැනීම create කරගෙන තියෙනවා. මෙතන scan class එක use කරලා තියෙනවා. ඊට පස්සේ මෙතන scan කියලා තියෙන object එක දැන් අපි ඉස්සෙල්ලා කතා කරන object ගැන. දැන් මේකේ සාමාන්‍යයෙන් නොදැනීම අපි object එක use කරලා තියෙනවා. මේක ගැන මම මෙතන ලොකුවට සඳහනක් කරන්න යන්නේ නැහැ. ඔයාලට මේ විදිහට use කරන්න තියෙන මේ code එක අපි දැන් object ගැන ආවට පස්සේ ඇත්තට මොකක්ද වෙන්නේ කියලා තේරුම් ගන්න පුළුවන්. මොකද මෙතන අපි සාමාන්‍යයෙන් object ගැන කතා කරා කියලා අපි OOP principle මෙතන ලොකුවට අපි කතා කරන්නේ නැති නිසා ඔයාලට idea එකක් එන්නේ නැහැ object වලින් මොනවද කරගන්න පුළුවන් කියලා. එහෙනම් දැනට මේ වගේ දෙයක් මේ විදිහට use කරගෙන යන්න ඉදිරියේදී මොනවද වෙන්නේ කියලා තේරුම් ගන්න පුළුවන්. value සමානයි scanner dot next integer මේ විදිහට දාගත්තා. දැන් ඔන්න value එක ගන්නවා. value එක මෙයාගේ store කරගන්නවා. දැන් මේ value එක අපිට print කරගන්න පුළුවන්. දැන් මේක run කරගත්තොත් අපි හරි. දැන් ඔයාලට පේනවා මෙන්න දැන් cursor එක blink වෙනවා. අපි දැන් මේ value එකක් දෙනකම් මේක ඉන්නේ. 100 දීලා enter කරපු ගමන් ඔන්න value එක ආවා 100 කියලා. ඔන්න දැන් user input එක ගත්තා. ඔහොම තමයි ගන්නේ. දැන් හැබැයි මෙතන මෙයාගේ මේ message එක අපි දාගෙන නැහැ මොකොත් මොනවද enter කරගන්න ඕනේ කියලා. එහෙනම් අපිට මෙතන message එකක් දාගන්න පුළුවන්. මෙතන හෝ මීට කලින් හරි. මෙන්න මේකෙන්ම copy එකක් මම ගන්නවා. enter value කියලා දාලා මේ විදිහට දාගත්තා. ඊට පස්සේ මෙතන මෙයාට අදාළව input කරගන්නවා. අපි බලමු දැන් කොහොමද පෙන්වන්නේ කියලා. ඔන්න enter value කියලා දැන් පෙන්වනවා අපිට type කරගන්න පුළුවන් විදිහට. දැන් 100 කියලා දුන්නොත් එහෙම ඊට පස්සේ message එක පෙන්වනවා value of the variable කියලා 100යි කියලා. ඔය විදිහට තමයි user input එක දාගන්නේ.